කොහොමද යාළුවනේ? ඔයාලා දන්නවද මේ නත්තලේ තියෙන විශේෂත්වය මොකක්ද කියලා? ඒක තමයි ජේසු බබාගේ උපත. ඉන්නකෝ මම ඔයාලට ඒ කතාව කියලා දෙන්නම්. මේ කතාව පටන් ගන්නෙ ඊශ්‍රායලයේ නාසරෙත් කියන නගරයෙන්. අවුරුදු දහස් ගණනකට කලින් මේ රට පාලනය කළේ හරිම නරක රජතුමෙක්. ඒක නිසා ඒ රටේ මිනිස්සු හරිම අමාරුවෙන් තමයි ජීවත් වුනේ. ඔන්න සුපුරුදු විදිහටම නාසරත් නගරයට හිරු උදා වුණා. ඒ ගමේ කිසි කෙනෙක් දැනගෙන හිටියේ නැහැ නුදුරේදීම වෙන්න යන ආශ්චර්යමත් සිද්ධියකට සම්බන්ධ වෙන දෙන්නේ මේ ගමේ ඉන්නවා කියලා. මේ ගමේ හිටියා මීරි කියලා ගෑනු ළමේ. එයා ගමේ හැමෝගෙම ආදරය දිනාගත්ත බොහොම ගුණ යහපත් කරුණාවන්ත කෙනෙක්. ඒ ගමේම හිටියා ජෝසප් කියලා පිරිමි ළමේ. මීරි විවාහ ගිවිසගෙන හිටියේ මේ ජෝසප් එක්ක. එයා ගොඩාක් මහන්සියෙන් වැඩ කරන හරිම උත්සාහවන්ත යහපත් තරුණයෙක්. ඔන්න දවසක් රෑ මීරි නිදාගෙන ඉන්නකොට එකපාරටම මහ විශාල එළියක් ආවා. නිදාගෙන හිටපු මීරිට මේක දැනුනේ හීනයක් වගේ. අහසින් ආපු එළිය එන්න එන්නම වැඩි වුණා. ඒත් එක්කම හරිම ආශ්චර්යමත් දෙයක් තමයි සිද්ධ වුණේ. ඔබ කවුද? මගේ නම ගේබ්‍රියල්. මා පැමිණියේ දෙවියන් වහන්සේගේ පණිවිඩයක් රැගෙනයි. ඔබට නුදුරේදීම පුතෙකු ලැබීමට නියමිතයි. ඒ දරුවාට ජේසු යනුවෙන් නම් තැබිය යුතුයි. ඔහු අනාගතයේ මිනිසුන්ගේ ගැලවුම්කරුවානන් වනු ඇත. දෙවියන් වහන්සේගේ නියමය පරිදි කටයුතු කිරීමට මා පොරොන්දු වෙන්නම්. සුරංගනාව කියපු විදිහටම මීරිට දරු ගැබක් හටගත්තා. ඒ අතරෙදි තමයි රටේ රජතුමා හැම දිනාටම නියම කළේ ජනසංගණනයකට පෙනී හිටින්න කියලා. ඉතින් මීරි ජෝසප්ුයි ඒ සඳහා බෙත්ලෙහෙමට යන්න පිටත් වුණා. නාසරෙත් ඉඳලා බෙත්ලෙහෙමට ගොඩාක් දුරයි. ඉතින් ඒක නිසා ඒ දෙන්නට මේ ගමනට දවස් කීපයක්ම ගත වුණා. දීර්ඝ ගමනකට පස්සේ ඔන්න අන්තිමට ඒ දෙන්න බෙත්ලෙහෙමට ආවා. ඒ දෙන්නට හොඳටම මහන්සි. ඒක නිසා එයාලට නතර වෙන්න නවා තැනක් හෙව්වා. සෙනග ගොඩාක් ඇවිල්ලා හිටපු හින්දා රෑ වෙනකම්ම හෙව්වත් ඒ දෙන්නට නතර වෙන්න තැනක් හොයාගන්න බැරි වුණා. අන්තිමේදී පරණ ගව මඩුවක තමයි නතර වෙන්න සිද්ධ වුණේ. එදා රෑ ඒ ගවලෙනට ඉහළින් දීප්තිමත් තාරකාවක් පෑව්වා. ඒ තාරකාවේ විශේෂත්වය දැනගෙන හිටියේ කීප දෙනෙක් විතරයි. මුළු ලෝකයටම සාමය අරන් ආපු ජේසු බිලිඳගේ උපත සිදු වුණේ අන්න ඒ වෙලාවේ. තාරකාවේ අනාවැකිය ගැන දැනගෙන හිටපු රජතුන් කට්ටුවත් මේ වෙලාවේ ජේසු බිලිඳට වැඳ නමස්කාර කරන්න තරුව පායා තිබුණ තැනට එන ගමනුයි හිටියේ. මේ ගැන ආරංචි වෙච්ච යහපත් ඉඳීරෙකු ජේසු බිලිඳට වැඳ නමස්කාර කරන්න ගවලෙනට ආවා. මේ පුංචි බිලිඳා සුරංගනාවගේ අනාවැකිය පරිදිම අනාගතයේදී බොහෝ මිනිසුන්ගේ ගැලවුම්කරුවානන් බවට පත් වුණා.
තවත් මේ වගේ වීඩියෝස් බලන්න ආස නම් අපේ channel එක subscribe කරලා ඒ ළඟ තියෙන පුංචි bell icon එකක් click කරන්න අනිත් යාළුවන්ටත් බලන්න share කරන්න අමතක කරන්න එපා. EM Kids පුංචි අපිටමයි.